right හරි අයිබෝන් දුවේ එහෙනම් අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ ළමයි අපි බලමු කොහොමද ආර්ථික විද්‍යාවේ පළවෙනි ප්‍රශ්නෙට උත්තර ලියන්නේ කියලා. පළමු ප්‍රශ්නේ. හරි ළමයි මෙන්න මේ පළවෙනි ප්‍රශ්නේ හැදෙන්නේ පළවෙනි පාඩමේ. මොකෙන්ද අපි මේ කතා කරන පළවෙනි ප්‍රශ්නේ හැදෙන්නේ පුතේ පළවෙනි පාඩමේ. right එතකොට පළවෙනි පාඩම අපි මොකද්ද ළමයි මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම නේ. පළවෙනි පාඩම මොකද්ද මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම. මෙන්න මේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම කියන අපේ පළවෙනි පාඩම ළමයි මම මෙන්න මේ පාඩම බෙදෙනවා ප්‍රධාන මාතෘකා තුනකට. මේ හතරකට. මොකද්ද? මම මේ පාඩම බෙදනවා ළමයි ප්‍රධාන ටොපික් හරිද මාතෘකා හතරකට බෙදා ගන්න. ඔන්න පළවෙනි එක, ඔන්න දෙවෙනි එක, ඔන්න 3, ඔන්න 4. හරිද මම පැහැදිලි කරන්න ඇයි මම මේවා හතරකට බෙදුවේ කියන එක පැහැදිලි කරන්න. හරිද? ළමයි පළවෙනි එක මම මේක බෙදනවා ආර්ථික විද්‍යාවේ පදනම. මොකද්ද? ආර්ථික විද්‍යාවේ පදනම කියලා වෙන් කරගන්න. හරිද? මම දෙවෙනි මාතෘකාව විදිහට තෝරගන්නවා මෙන්න මෙහෙම ළමයි. නිෂ්පාදන සාධක හිඟකම සහ ආවස්තික පිරිවැය කියන කොටස් ටික ඔන්න මෙන්න මේ එක ටොපික් එකක් යටතට ගන්නවා ආවස්තික පිරිවැය. හරිද? තුන්වෙනි එක ගන්නවා ළමයි ආර්ථික පද්ධති. මොකද්ද? ආර්ථික පද්ධති ගන්නවා තුන්වෙනි එක. අවසාන එක නිෂ්පාදන හැකියාව මායිම් වක්‍ර. තේරෙන නිෂ්පාදන හැකියාව මායිම් වක්‍ර. right මෙන්න මේ විදිහට ළමයි මම මාතෘකා හතරකට පළවෙනි මාතෘකාව කොටස් හතරකට වෙන් කරගත්ත මෙන්න මේ විදිහට. පැහැදිලිද? ළමයි මම මේක හතරකට වෙන් කරගන්න ප්‍රධානම හේතුව තමයි ඔයගොල්ලෝ දන්නවද අපිට ප්‍රශ්න පත්‍ර කීයක් හම්බ වෙනවද දෙකක් හම්බ වෙනවද එක කොටස එක පත්‍රය සහ දෙක පත්‍රය කියලා හරිද හම්බ වෙනවා. එතකොට ළමයි MCQ වල ළමයි මම මේ කතා කරා නේද මාතෘකා හතරක්. හරිද? මෙන්න මේ කතා කරපු මාතෘකා හතරෙන් එකකින් එක ගානේ ළමයි අපිට හම්බ වෙන ප්‍රශ්න හතරක්. මොකද්ද? එකකින් එක ගානේ ප්‍රශ්න කීයක්ද ළමයි? ප්‍රශ්න හතරක් හම්බ වෙනවා. හරිද? එකකින් එක ගානේ ප්‍රශ්න හතරක්. ඒ කියන්නේ මෙන්න මේ කතා කරපු ආර්ථික විද්‍යාවේ පදනමින් එක ප්‍රශ්නයක් හම්බ වෙනවා. right? කොටුවක් කපන්න තියෙන්නේ. ඊළඟ ළමයි මෙන්න මේ නිෂ්පාදන සාධක හිඟකම ආවස්තික පිරිවැයෙන් ඔන්න තව ප්‍රශ්නයක් හම්බ වුණා. පැහැදිලිද? ඊළඟට ළමයි ආර්ථික පද්ධති වලින් එක ප්‍රශ්නයක් හම්බ වෙනවා. ඊළඟට නිෂ්පාදන හැකියාව මායිම් වක්‍ර වලින් ඔන්න ප්‍රශ්න හතරක් හම්බ වෙනවා ඉදි ගන්න. MCQ ප්‍රශ්න කීයක් හම්බ වෙනවද පුතේ? ප්‍රශ්න හතරක් හම්බ වෙනවා. මම මේ කිව්ව මාතෘකා යටතේ තමයි ප්‍රශ්න හතර හම්බ වෙන්නේ අරන් බලන්න. හරිද? ළමයි ඒකක් ගන්න ලේසිම විෂය තමයි ඉක්කොඩ්. තේරෙනවද? ඒ කියන්නේ මේ පේපර් එක හරියම ස්ට්‍රක්චර්ඩ්. ඒ කියන්නේ view එක වෙනස් කරන්නේ නැහැ ලේසියකට. තේරෙනවද? මේකේ තියෙන view එක මේ විදිහටම තමයි තියෙන්නේ. එතකොට ළමයි මෙන්න මෙතන දෙක ගානේ 200න් ලකුණු කීයක් තියෙනවද මෙතන? හරිද? දෙක ගානේ ලකුණු මෙතන 8ක් තියෙනවනේ. ළමයි ඒ 8 වගේම මෙන්න මේ කොටස් හතරෙන් මෙතන ලකුණු 20 හැදෙනවා. පැහැදිලිද? මේ කොටස් හතරෙන් මෙතන ලකුණු 20 හැදෙනවා ළමයි. හරිද? එතකොට මෙන්න මේ ලකුණු 20 හැදෙන විදිය මම කතා කරනවා. හරිද? ආර්ථික විද්‍යාවේ පදනම නිෂ්පාදන සාධක හිඟකම ආවස්තික පිරිවැය කියන කොටසෙන් එකයි ආර්ථික පද්ධති නිෂ්පාදනය කියා මායිම් වක්‍ර. right? ළමයි එතකොට මෙන්න මේ හතරෙන් මේ MCQ හතර කොට දාගන්න පුළුවන් අපිට. හරිද? දැන් ළමයි මාස 5ක් තියෙනවා 2025 කරන සෙට් එකට. පැහැදිලිද? 2025ක් ගන්න සෙට් එකට මාස 5ක් තියෙනවනේ පුතේ. හරිද? මේ මාස පහේ ඔයගොල්ලෝ ෆුල් පේපර් දැන් මේ මුල් කාලේ ෆුල් පේපර්ස් කරන්න යන්න දගන්න එපා. හරිද? දැන් ඔයගොල්ලන්ගේ ක්ලාස් වල හරි ඉස්කෝලේ ක්ලාස් වල දීලා තියෙනවනේ. මෙන්න මේ පළවෙනි පාඩමට අදාළ ටියුබ් සෙට් එක ගන්න. ටියුබ් සෙට් එක අරගෙන ඔයාලා මෙන්න මේ ටික වෙන් කරගන්න මම මේ කියන්නේ දැන් මගේ ක්ලාස් එකේ නම් ළමයි මෙන්න මේ විදිහට ටියුබ් හතරකට වෙන් කළා තමයි දීලා තියෙන්නේ. හරිද? එතකොට මෙන්න මේ ටික වෙන් කරගන්න වෙනවා. මෙන්න මේ හතර වෙන් කරගන්න වෙනවා. මේ ස්ට්‍රක්චර් එක වෙනම වෙන් කරගන්න.
අරගෙන ඔයා බලන්න අඩුම 2019 වගේ ඉඳන් හරිද 2019 තමයි අපේ සිලබස් එක අලුත් වෙන්නේ හරිද 2019 ඉඳන් බලන්න පේපර් අරගෙන මෙන්න මේක ඉවර කරගන්න මේ MCQ 4 වරදින්නම නැතුව ගන්න පුළුවන් මට හරිද ඒත් එක්කම මෙන්න මේ කොටස් ටික හොඳට බලා ගන්න හරිද මේ කොටස් ටික හොඳට බලාගෙන ඉවර වෙලා තමයි ප්‍රශ්න වලට උත්තර ලියන්න ගන්න පැහැදිලිද ප්‍රශ්න වලට උත්තර ලියනකොට මම කියලා දෙන්නම් කොහොමද ලියන්නේ කියලා හරිද ඊට කලින් ළමයි අපි ගමුකෝ අවුරුදු කීපයක ප්‍රශ්න පත්‍ර ටිකක් හරිද අවුරුදු කීපයක අපි ප්‍රශ්න පත්‍ර ටිකක් ගමු මේ ළමයි මගේ අතේ තියෙනවා 2019 කියන්නේ අපේ පළවෙනි සිලබස් එක හරිද 2019 සිලබස් එකේ පේපර් එක තියෙනවා මං ගාව හරිද මෙන්න මේ පේපර් එකට අනුව ළමයි පළවෙනි ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ මෙයාගේ පළවෙනි 2019 මේ ඇත්තටම ඉක්කෝන් වල ළමයි මේ ස්ට්‍රක්චර් වලට බලන්න ගොඩක් අය හරිද ඒ කියන්නේ පළවෙනි ප්‍රශ්නේ පළවෙනි එක ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ මම කතා කරපු මෙන්න මෙයාගේ දෙකෙන් හරිද ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නෙත් තමයි දෙකෙන් ඇවිල්ලා තියෙන්නේ දෙවෙනි ප්‍රශ්නෙත් මොකෙන්ද මෙන්න මේ දෙවෙනි නිෂ්පාදන සාධක හිඟකම සහ අවස්තික පිළිවෙල ඊට පස්සේ තුන්වෙනි ප්‍රශ්නේ ඇවිල්ලා තියෙනවා තමයි හතරෙන් ඒ කියන්නේ නිෂ්පාදන හැකියාව මායිම් වක්‍රවල හතරෙන් ඇවිල්ලා තියෙනවා තුන්වෙනි එක ඊට පස්සේ හතරවෙනි එකත් හතරෙන් ගන්න හතරවෙනි එකත් ඇවිල්ලා තියෙන්නේ හතරෙන් ඊට පස්සේ පස්වෙනි එක ඇවිල්ලා තියෙනවා ළමයි තුනෙන් හරිද පස්වෙනි එක ඇවිල්ලා තියෙනවා තුනෙන් මේ 2019 මේ මාතෘකාව යටතේ ඇවිල්ලා තියෙන විදිය ළමයි තේරුම් ගන්න වැඩි හරියක්ම එන්නේ මෙන්න මේ දෙන්න තමයි විශේෂ වෙන්නේ තේරුණාද වැඩි හරියක්ම පළවෙනි ප්‍රශ්නේ අපි හොඳට අධ්‍යයනය කරොත් ඇනලයිස් කරොත් පළවෙනි ප්‍රශ්නේ මෙන්න මේ ඕගලන් ළමයි ටියුට් 4ක් තියෙනවා ටියුට් 4ක් තියෙනවා කියලා හිතන්නකෝ හරිද මේ ටියුට් 4ෙන් අනිවාර්යෙන් ඔයාලට බෙදලා දීලා ඇත්තේ මේ විදියට වෙන ක්‍රමයක් නැහැ බෙදන්න හරිද මෙන්න මේ දෙකෙන් තමයි අනිවාර්යෙන්ම වැඩිම ප්‍රශ්න තුනක් තියෙන්නේ පැහැදිලිද වැඩිම හරියක් කියන්නේ මෙන්න මේ 4 කියන කොටසෙන් එකෙන් එනවා එක ප්‍රශ්නයක් වගේ තමයි එන්නේ මේ 2019 අපි ළමයි බලමුකෝ එතකොට 2020 තියෙනවා 2020 කොහොමද 18 බලමු නේ 18 නෙමෙයි ඔව් 2020 බලමුකෝ හරිද 2020 ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදියට හරිද මම මේ ඔයාලට කියලා දෙන්නේ මේ පේපර් එකක් හදාද්දී අපිට මේ ඇනලයිස් එකක් කරගන්න පුළුවන් ළමයි ඈ මේ කපට් එක ඇත්තටම ළමයි කියන්නේ සර්ලා දෙනකම් බලන්න ඉන්න එපා නේද හරිද ඔයාලා මේව ඇනලයිස් කරලා බලන්න හරිද මේ එතකොට ළමයි මේකේ පළවෙනි ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ මේ පළවෙනි ප්‍රශ්නේ පළවෙනි එක ඇවිල්ලා තියෙන්නේ ආවස්තික මේ සෝරි නිෂ්පාදන හැකියාව මායිම් වක්‍රවල මෙන්න මේ නිෂ්පාදන හැකියාව මායිම් වක්‍රයට අදාළ කරගෙන තියෙනවා මේ දෙවෙනි ප්‍රශ්නේ කියන්නේ මෙන්න මේ දෙවෙනි මාතෘකාව හතරෙන් සහ දෙකෙන් ඇවිල්ලා තියෙන්නේ හරිද එතකොට දෙවෙනි ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන ඒත් හතරෙන් ළමයි හරිද ඊට පස්සේ තුන්වෙනි එක ඇවිල්ලා තියෙනවා තුනෙන් ඇවිල්ලා තියෙනවා හතරෙන් ළමයි හතරවෙනි එක හතරෙන් පස්වෙනි එක එකෙන් ඇවිල්ලා තියෙනවා පස්වෙනි එක මොකෙන්ද එකෙන් ඇවිල්ලා තියෙනවා පස්වෙනි එක රයිට් ඔය 2020 කතාවද හරිද ඊට පස්සේ මම යනවා ළමයි 2021ට හරි ඒ කියන්නේ 2021ට යනවා හරිද 2021 මෙහෙමයි ඇවිල්ලා තියෙන්නේ මම මේ පැත්තට එන්නම් මේ අයිනට හරිද 2021 ඇවිල්ලා තියෙන්නේ මෙහෙමයි 20යි 21 හරිද 2021 ළමයි ඇවිල්ලා තියෙන්නේ පළවෙනි ප්‍රශ්නේ ඇවිල්ලා තියෙනවා දෙකේ දෙවෙනි මාතෘකාවෙන් එතකොට දෙවෙනි ප්‍රශ්නේ ඇවිල්ලා තියෙනවා ඒත් දෙකෙන් ළමයි හරිද තුන ඇවිල්ලා තියෙන්නේ හතරෙන් තුන ඇවිල්ලා තියෙන්නේ හතරෙන් හතර ඇවිල්ලා තියෙනවා ළමයි තුනේ ළමයි තේරුම් ගන්න ඔච්චර කාලයක් හරිද ප්‍රශ්න අහලා තියෙන ස්වරූපේ මේ මම ඔයාලට අරන් පෙන්නන්නේ තේරුණාද කියන අවුරුදු 3ක් ගත්ත 2019 20 21 හරිද 2019 20 21 කියන අවුරුදු ටික ගත්තා අවුරුදු ටික ගත්තට පස්සේ අපි ළමයි යන්න තවත් එක්ක 2021 ගත්තනේ ඔය 2022 එකකට යන්න කොහොමද බලන්නේ මම මෙතන ලියන්න 2022 2022 ඒ ලෙවල් අපි බලමු හරිද පළවෙනි ප්‍රශ්නේ කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා බලමු හරිද
මේකේ පළවෙනි ප්‍රශ්නේ ඇවිල්ලා තියෙනවා මේ පළවෙනි එකේ. හරිද? පළවෙනි ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ මෙයා ඇවිල්ලා තියෙන්නේ පළවෙනි මාතෘකාවෙන්. මෙන්න මෙයාගේ. හරිද? දෙවෙනි ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ ළමයි මෙන්න මේ 4 කියන එකේ නිෂ්පාදන හැකියාව මායිම් වලින්. ඊට පස්සේ 3 ඇවිල්ලා තියෙනවා 3න් ළමයි. 3 ඇවිල්ලා තියෙනවා 3න් 4 ඇවිල්ලා තියෙනවා 2කින්. බලන්න ළමයි. හරිද? එතකොට මේ ප්‍රශ්නත් එක්ක මෙන්න මේ දැන් අපි පාස් පේපර් සෙට් එක අරන් බැලුවට පස්සේ හරිද? වැඩි හරියක්ම ඇවිල්ලා තියෙන මොනවද? මෙන්න ළමයි නිෂ්පාදන හැකියාව මායිම් වක්‍රය සහ මෙන්න මේ නිෂ්පාදන සාධක හිඟකම සහ අවස්තික පිළිවෙල. හරිද? එකම ප්‍රශ්න ටිකක් හැමදාම කරක ඇවිල්ලා තියෙනවා. ගොඩාක්ම ළමයි මෙන්න මේ 2020 පේපරේ චුට්ටක් ඔයාලා වැඩිපුර අවධානයක් දෙන්න 2020 පේපර් එකට. ඒ තමයි 2020 පේපර් එකට පොඩ්ඩක් වැඩිපුර අවධානයක් දෙන්න. හරිද? මොකද මේක ළමයි මේ බලන්න නිෂ්පාදන හැකියාව මායිම් වක්‍ර වලින් ප්‍රශ්න 4ක් සෙල්ලන්නේ නැහැ. ප්‍රශ්න 3ක්. හරිද? තව දෙයක් ළමයි නිෂ්පාදන හැකියාව මායිම් එක්ක ගන්නකොට ගොඩක්ම අහලා දිනවා නිෂ්පාදනයේ කාර්යක්ෂමතාවය පෙන්වන්න. හරිද? මොකද්ද? නිෂ්පාදනයේ ගැන ආර්ථිකයේ කාර්යක්ෂමතාවය පෙන්වන්න ගොඩක් තැන් වලින් අහලා තියෙනවා. හරිද? එතකොට ඔන්න ඔය ප්‍රශ්නෙත් එක්ක ලෑස්ති වෙනවා. ප්‍රශ්න ටික වෙනම ගන්න. එකම ප්‍රශ්න ටික කරකව අහලා තියෙනවා. හරිද? තේරෙනවද? එතකොට නිෂ්පාදන හැකියාව මායිම් වක්‍ර වලට ඔයගොල්ලෝ බැරි නම් ඒකට වැඩි නැඹුරුවක් දෙන්න. මේක ලකුණු ගන්න පුළුවන් ප්‍රශ්නේනේ. ලකුණු 15කට යන්න එපා. හරිද? ලකුණු 20ම ගන්න මේක ගන්න තියෙන උපරිමයටම යන්න. තේරෙනවද? ලකුණු 20ම ගන්න තියෙන උපරිමයටම ගන්න. තේරෙනවද? එතකොට තමයි මේ බලන්නකො මේක අධ්‍යයනය කරාට පස්සේ තේරෙනවා වැඩි හරියක්ම තියෙන්නේ මෙන්න මේ කොටස් දෙකෙන්නේ. එතකොට පළවෙනි ප්‍රශ්නේ ගොඩ දා ගන්නවා නම් ළමයි අපිට තව දෙයක් කියන්නේ ප්‍රශ්න වෙන් කරලා අපිට මේ දේවල් ගොඩ දා ගන්න පුළුවන්. පැහැදිලිද? ඒ අය මේ ආර්ථික විද්‍යාව පේපරේ ස්ට්‍රක්චර් එක වෙනස් කරන්නේ නැහැ මේගොල්ලෝ. තේරෙනවද? මේ view එක ඒ විදිහටම පවත්වාගෙන යනවා. කියන්නේ අපිට දෙන පේපරේ view එක තියෙන විදිය ඒ විදිහටම මේක පවත්වාගෙන යනවා ළමයි. හරිද? ඒ විදිහට මේක පවත්වාගෙන යන නිසා අපිට බයක් සැකයක් නැතුව මෙන්න මේ විදිහට ලෑස්ති වෙන්න පුළුවන්. right මම කියව දේ පැහැදිලිද? හරි. එතකොට මෙන්න මේ විදිහට තමයි ලෑස්ති වෙන්නේ MCQ ළමයි ප්‍රශ්න 4ක් එනවා. සහ මෙන්න මේ පළවෙනි ප්‍රශ්නේ ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට මම කොටස් කරගත්ත ඔයාලට ලේසි වෙනවා. මෙන්න මේ කොටස් අනුව අවුරුදු 4ක මෙන්න මේ විදිහට ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා. අපිට පෙනී යන්නේ ළමයි මෙන්න මේ දෙන්නට වැඩි නඹුරුවක් දෙන බව. දෙවෙනි පාඩමට සහ හතරවෙනි පාඩමට. තේරුණාද? මේ අවුරුද්දේ කවුද මේ 2022 සමානව බෙදී ගිහින් තියෙනවා. මම හිතනවා 2023ත් එහෙමයි 2024ත් සමානව වගේ තමයි ගොඩක් යන්නේ. හරිද? තේරුණාද? සමානව වගේ ගිහින් තියෙනවා. මේක ළමයි වැඩිපුරම දීලා තියෙන්නේ දෙවෙනි ප්‍රශ්නේ 2021. ඒක 2020 හතරවෙනි ප්‍රශ්නෙට තමයි වැඩි නඹරුවක් දීලා තියෙන්නේ. එතකොට 2019 2.4ටයි. තේරුණාද මම කියපු දේ? අන්න ඔය විදියට ළමයි අපි මහන්සි වුණොත් හරිද ඔය විදියට ටාගට් එකක් ගන්නව වැඩ කරොත් මේ මම ඊළඟ ළමයි දෙවෙනි ප්‍රශ්නෙට උත්තර ලියන්න කොහොමද ඒවා එන්නේ කොහොමද කියලා වාලා ඊළඟ වීඩියෝ එකෙන් කියනවා. හරිද? ඊට කලින් මම කියලා දෙන්නම් කොහොමද ප්‍රශ්න වලට උත්තර ලියන්නේ කියලා. හරිද? ප්‍රශ්න වලට උත්තර ලියන්නේ කොහොමද කියලා දෙන්නම් ටක් ගන්නකොට. හරි ළමයි ආගෙන ඉන්න බලමු ප්‍රශ්න වලට කොහොමද උත්තර ලියන්නේ කියලා. මේ පොඩි කෙටි ක්‍රමයක් කියන්නේ කෝඩ් වලදී මේ විස්තර ගැන සාමාන්‍යයෙන් ගණන් හදන පාඩ නැතුව සහ ප්‍රස්තාරම් දෙන පාඩ නැතුව විස්තර කිරීමක් කරන්න තියෙනවා කියලා හිතන්න විශේෂයෙන් මේක පළවෙනි ප්‍රශ්නෙට උත්තර ලියන විදිය කියලා තේරුම් ගන්න. ළමයි ප්‍රශ්නයකට උත්තර ලියනකොට මේ ආර්ථික විද්‍යාවේ තියෙන නිර්වචනය. හරිද? මේ අදාළ නිර්වචනය හරියට දෙන්න. එනවා ආර්ථික විද්‍යාවේ තියෙන නිර්වචනයක් මේ අදාළ නිර්වචනය හරියට දෙන්න. ඒ අදාළ නිර්වචනය හරියට දීලා ඉවර වෙලා මෙයත් එක්කම අනිවාර්යෙන් ලියන්න පුරුදු වෙන ලක්ෂණය. හරිද? ලක්ෂණයත් එක්කම මෙයත් එක්ක ලියන්න පුළුවන් පුරුදු වෙන උදාහරණයක්. පැහැදිලිද උදාහරණය? මේක 99ක්. විතර මේ ක්‍රමය තමයි භාවිතා කරන්න මේ බලන්න මේ විදිහට ලියලා. ඊට පස්සේ මේ ළමයි ආර්ථික විද්‍යාවට අනුව අපි මේ ආර්ථික විද්‍යාවට අනුව තියරිය ලිව්වා න්‍යාය ලිව්වා ළමයි. තියරිය ලිව්වා. පැහැදිලිද? ආර්ථික විද්‍යාවට අනුව අපි තියරිය ලිව්වා. ඊළඟ කොටසෙන්
ඊළඟ කොටස ප්‍රශ්නයත් එක්ක සම්බන්ධ කරගන්න. ප්‍රශ්නයට සම්බන්ධ කරගන්න ඊළඟ. පැහැදිලිද? ඊළඟ මොකද්ද කරන්න තියෙන්නේ? ප්‍රශ්නයට මේක සම්බන්ධ කරගන්න. තේරෙනවද? ප්‍රශ්නයට සම්බන්ධ කරගන්න. කියන්නේ ප්‍රශ්නයට ගලපන්න කියන්නේ. ප්‍රශ්නයට ගලපන්න. ගලපන ඉවරලා අවසාන වශයෙන් අපිට ඔප්පු කිරීමක් හරි එකක වේද මොකක් හරි කියලා කියනවනේ. අන්න ඒකට අනුව අවසන් කරන්න. ඔව්ද නැද්ද කියලා. පැහැදිලිද? මෙන්න මේ ස්ට්‍රක්චර් එක අනුගමනය කරන්න ළමයි ප්‍රශ්නයකට උත්තර ලියනකොට. තේරුණාද? බය නැතුව මේක පාවිච්චි කරන්න තමයි. මොකද්ද ළමයි ආර්ථික විද්‍යාවට අනුව මුලින්ම තියරිය නිර්වචනය ලියනකොට නිර්වචනයේ ලක්ෂණේ උදාහරණයක් ලියන්න පුරුදු වෙන්න. ඊට පස්සේ ප්‍රශ්නය කියවලා ප්‍රශ්නෙට ගලපන්න ප්‍රශ්නෙට සම්බන්ධ කරන්න මේ නීතිය තියෙනවනේ මේ නීතිය ප්‍රශ්නෙට සම්බන්ධ කරන්න ගැලපෙනවද නැද්ද ඊට පස්සේ අවසාන වශයෙන් මෙන්න මේකට අනුව මේක අවසන් කරන්න කියන්නේ අපිට ප්‍රශ්න දීලා තියෙනවනේ එකක වේද නොවේද එක්කෝ ඒ විදිහට දීලා තියෙනවනේ අන් ඒකට අදාළව මේක සම්බන්ධ කරන්න මේ ප්‍රශ්න වල උත්තර ලියන එක ක්‍රමයක් හරි ළමයි එහෙනම් අපි මෙතනින් වීඩියෝ එක නවත්තනවා අපි ළමයි ඊළඟ වීඩියෝ එකෙන් එකතු වෙන ගමන් අපි ඊළඟට දෙවෙනි ප්‍රශ්නෙට කොහොමද උත්තර ලියන්නේ කියලා ඊළඟ වීඩියෝෙන් සාකච්ඡා කරමු. හරිද? එහෙනම් අමතක කරන්න නැතුව ළමයි අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න වීඩියෝ පුළුවන් තරම් share කරන්න. right? ඒත් එක්කම ළමයි 2025 ලියන සෙට් එකට අපිට රිවිෂන් පන්තියක් පටන් ගන්න තියෙනවා. morning revision පන්තිය. ඒකට සම්බන්ධ වෙන්න පුළුවන් පහත තියෙනවා අපේ comment section එකේ අපි pin කරලා තියෙනවා ළමයි. WhatsApp channel එක හරිද WhatsApp group එක තියෙනවා ඒ group එකට join වෙලා සම්බන්ධ වෙන්න පුළුවන් හරිද මේක ළමයි morning session එකක් වේ උදේ පාන්දර නැගිටලා අපේ පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන් සහ හැම බ්‍රහස්පතින්දම paper සාකච්ඡා කරනවා يعني paper class එකක් තියෙනවා ප්‍රශ්න පත්‍ර වලට උත්තර ලියන්න කොහමද මේ දේවල් අපි බ්‍රහස්පතින්ද දවසේ තුල කතා කරනවා 2025 ළමයි ඉන්නවනේ අනිවාර්යයෙන්ම අපිත් එක්ක සම්බන්ධ වෙන්න පල්ලෙහා තියෙන WhatsApp link එකෙන් group එකට join වෙලා අදාළව මේ නම්බරින් අදාළව අපිට මැසේජ් එකක් දාන්න. හරිද? එහෙනම් ළමයි අපි දෙවැනි ප්‍රශ්නෙට කොහොමද උත්තර ලියන්නේ කියලා ඊළඟ වීඩියෝ එකෙන් බලමු.